ඉතින් ඉදු බ්‍රෝල්ක YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ගෙනල්ලා තියෙනවා තවත් laptop review එකක්. එහෙම නැත්නම් laptop එකක් ගෙනත් තියෙනවා unbox කරලා පෙන්නන්න. ඉතින් අද මම ගෙනල්ලා තියෙන laptop එක තමයි MSI brand එකෙන් Bravo 15 කියන මෙන්න මේ අලුත්ම gaming laptop එක තමයි මම අද unboxing එක සහ review එක කරන්න තෝරාගෙන තියෙන්නේ. ඉතින් අතන මේ ලැප්ටොප් එක තෝරගන්න විශේෂ හේතුව තමයි මේක AMD Ryzen 5 කියන ප්‍රොසෙසර් එකත් එක්ක තමයි එන්නේ. 7 gen AMD Ryzen 5 ප්‍රොසෙසර් එකක් එක්ක තමයි මේක එන්නේ. ඒත් එක්කම මේකේ හොඳ graphic card එකක් තියෙනවා, හොඳ RAM එකක් තියෙනවා. ඒ වගේම තමයි මේකේ SSD එකක් එක්ක තමයි එන්නේ. ඒකින්ද මේක ගේමින් වගේ කරන අයට නම් ගොඩක්ම වැදගත් වෙයි. ගේමින් ඊළඟට වීඩියෝ එඩිටිං, ඊළඟට graphic designing වගේ කරන අයට මේ ලැප්ටොප් එක ගොඩක්ම යස්ෆුල්. ඒකින් තමා මම අද මේ ලැප්ටොප් එක විශේෂයෙන්ම රිවිව් එකට අරන් ආවේ. ඉතින් මේ ලැප්ටොප් එක මට ඔයාලා රිවිව් කරන්න ලබා දුන්නේ කුරුණෑගල නෙක්ස් කම්පියුටර්ස් ආයතනයේ. ඉතින් ඔයාලට පුළුවන් ඒගොල්ලෝගේ Facebook page එකට ගිහිල්ලා එහෙම නැත්නම් මේ පල්ලෙහා පෙන්නන ඒගොල්ලෝගේ නම්බර් එකට WhatsApp message එකක් දාලා මේවා ගැන විස්තර දැනගන්න. ඒගොල්ලෝගේ PC build, ඒ වගේම ඒගොල්ලෝගේ laptops, අනිත් gaming accessories, computer accessories ගැන දැනගන්න පුළුවන් ඒගොල්ලොන්ට කතා කරලා. ඉතින් අපි වැඩි කතා නැතුව යමු මේකේ අන්බොක්සිං එකට. ඉතින් මේ ලැප්ටොප් එකේ බොක්ස් එක අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාලට පේනවා ඇති මේ සාමාන්‍යයෙන් MSI ලගේ මීට කලින් ආපු වගේ සාමාන්‍ය ඒගොල්ලෝගේ ඩ්‍රැගන් ලෝගෝ එකක් තමයි තිබ්බේ. හැබැයි මේක මේ අලුතෙන් Bravo කියන සීරීස් එකකින්ද ඒගොල්ලෝ සමාජයට ලෝගෝ එක වෙනස් කරලා මේ වගේ ඊගල් කෙනෙක් වගේ තමයි ඉන්නේ. ඊට පස්සේ අපිට මෙතනින් ගේමින් ලැප්ටොප්ස් කියලා සඳහන් වෙලා තියෙන පොඩි ඩිසයින් එකක් ගිහින් තියෙනවා. ඒත් එක්කම තමයි මේ පැත්තෙන් ඒගොල්ලෝගේ අලුත්ම MSI ලෝගෝ එක මේ විදිහට තියෙනවා. ඒත් එක්කම මේකේ ස්පෙක්ස් වගේ දේවල් තමයි තියෙන්නේ. මෙතන Bravo 15C7UCX කියලා සඳහන් වෙලා තියෙන. ඒත් එක්කම මේකේ කලර් එක black. ඒ වගේම මේකේ තියෙන අනිත් ස්පෙක්ස් ටික තමයි සඳහන් වෙලා තියෙන්නේ. ඉතින් අතන මේකේ OS එකත් Windows 11 මේකේ OS එකත් pre-install කරලා තමයි එන්නේ. ඒකින්ද OS එක ගැනත් කිසිම අවුලක් නැහැ. ඉතින් අපිට මේක මුලින්ම unbox කරනකොටම මේක අපිට මෙන්න මේ විදිහට මුලින්ම මේකේ චාර්ජර් ඇඩැප්ටර් එක හම්බෙලා තියෙනවා. මෙන්න මේ වගේ පුංචි බොක්ස් එකක දාලා ඒකේ අපිට චාර්ජර් ඇඩැප්ටර් එකයි ඒ වගේ මේකට සප්ලයි එක දෙන්න AC කෝඩ් එකකුයි හම්බෙලා තියෙනවා. ඊට පස්සේ තමයි අපිට මෙන්න මේ විදිහට ලැප්ටොප් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. නම් ලැප්ටොප් එක පොඩ්ඩක් එළියට අරන් පැත්තකින් තියාගන්න. ඊට පස්සේ අපිට මෙන්න මේ පල්ලෙහා කොටස අයින් කරපුවාම බලා ගන්න පුළුවන් වෙනවා මේකේ සේෆ්ටි ගයිඩ් එකේ වගේම යූසර් මැනුවල් එක වගේ දේවල් තමයි තියෙන්නේ. ඉතින් ඔන්න ওই විදිහට තමයි අපිට මේක අන්බොක්ස් කරන එකෙන් හම්බුනේ. ඉතින් මේකේ අපිට ලැප්ටොප් එක හම්බෙලා තියෙනවා. ඒත් එක්කම මම කලින් කිව්වා වගේම අපේ චාර්ජර් එකට කනෙක්ට් කරන පවර් කෝඩ් එක හම්බෙලා තියෙනවා. ඒත් එක්කම අපේ චාර්ජිං ඇඩැප්ටර් එක නැත්නම් පවර් බ්‍රික් එක හම්බෙලා තියෙනවා. ඉතින් ඇත්තටම මේක ගත්තාම වොට් 180ක පවර් බ්‍රික් එකක් තමයි හම්බෙලා තියෙන්නේ. මොකද මේක ඇතුලේ ලොකු ග්‍රැෆික් කාඩ් එකක් තියෙනවා, ලොකු ප්‍රොසෙසර් එකක් තියෙනවා. ඉතින් ඒවට අවශ්‍ය කරන පවර් එක ලබා දෙන්න තමයි මේ විදියට ලොකු චාර්ජිං ඇඩැප්ටර් එකක් හම්බෙලා තියෙන්නේ. ඉතින් ඇත්තටම මම මේක පොඩ්ඩක් පැත්තකින් තියාගන්න. ඒ වගේම මේකේ අපිට හම්බෙලා තියෙන පින් එක නම් ටිකක් වෙනස්. මේකේ මේක අපිට මේ පවර් කෝඩ් එක හම්බෙලා තියෙන පින් එක නම් ටිකක් වෙනස්. යුරෝපියන් ස්ටෑන්ඩඩ් එකට ආපු පින් එකක් තමයි තියෙන්නේ. ඔයාලට ඕන මේක වෙනස් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. හරි. ඊළඟට අපි බලමු පොඩ්ඩක් ලැප්ටොප් එක අතර නම් මොන වගේ ෆීලිං එකක්ද තියෙන්නේ කියලා. ඉතින් මේ අපි පොඩ්ඩක් ලැප්ටොප් එක එලිසටම බලමු. ඉතින් ඇත්තටම මේ මෙන්න මේ විදිහට තමයි බලාගන්න පුළුවන් වෙනවා. අර පේනවා ඇති මේ උඩින් අර මං කලින් කියපු අර MSI දැන් මේ Bravo සීරීස් එකේ ඉඳලා මෙන්න මේ විදිහට ඊගල් ලෝගෝ එකක් දාලා තියෙනවා. ඒත් එක්කම අපිට මේකේ
ම පොඩ පිටස ගැන ගත්තොත්තේ අපිට මේ විදිර තම මේක බලාගන්න පුළන්ගෙන වට පෙනති සයිස් එක ගැන පොඩි අයිඩිය එකක් ගන්න ඇතර මර කලින් පෙන්න්නපුවා ටප් ලැප්ටොප්පරට ඇතරම් පොඩි දමන්ද එක මේක ඇබැයි බරන එක සමානවාගේ තම සාමාන්‍ය කිලෝ දෙකක් මේක බර සාමාන්‍යෙන් තියෙන්නේ ඒත්තක අපිට මෙන්න මේ පැත්තෙන් ගත්තාම බලාගන්න පුළුවන් මේක පෝට්ස් ටික අපිට හම්බෙලා තියෙනවා මුලින්ම පව පෝට් එක අයිමත් අපේ චාජයක ප්ලක් කරන පෝට් එක එත්තෙක්ම අපිට එයා වෙන්ට එකක් හම්බෙලා තියෙනවා රේඩියට එකක් එක්ක මේක තින හිට එක රියට දාන්න එත්තෙක්ම අපිට USB 3.0 එකක් සහ නෝමල් USB ස්ටන්ඩ් පෝට් දෙකක් හම්බෙලා තියෙන 3.0 එකක් සහ නෝමල් 2.0 එකක් එත්තකම අපිට මෙන්න මේ සයිඩ් එකෙන් බලාගන්න පුළුවන් අපිට RJ45 පෝට් එක තියෙන එත් එක්කම HDMI පෝට් එක තියෙන එත් එක්කම අය තියෙන USB Type C එකක් මේක ඊළඟට අපිට අයම්බලා තියෙන USB 3.0 පෝට් එක එත් එක්කම 3.5 mm හෙඩ්ෆෝන් පෝට් එකක් හම්බලා තියෙන එත් එක්කම අපිට බැටරි එකේ ඉන්ඩිකේටර් එක හම්බලා තියෙන ওই ටික තමයි ඇත්තටම අපිට පෝට් විදියට හම්බලා තියෙන්නේ එත් එක්කම අපිට මේ පැත්තෙන් ඇත්තම එයා වෙන්ට් එකක්වත් රේඩියට එකක් වන්නේ මේ පැත්තෙන් අපිට හම්බලා තියෙනවා මෙන්න මේ සයිඩ් එකෙන් හීට් එක එළියට දාන්න මේක ඇතුලේ GPU එකේ CPU එකේ හීට් එක එළියට දාන්න හදලා තියෙන එයා සර්කියුලේටිං සිස්ටම් එකේ හෝල්ස් දෙකක් හම්බලා තියෙනවා රේඩියේටර් එකක් එක්ක ඒත් එක්කම අපිට මේකේ මෙන්න මේ සයිඩ් එක ගත්තාම යට සයිඩ් එක ගත්තාම ඇත්තටම ගොඩක් හොඳ වාතාශ්‍රයක් ලැබෙන විදිහට තමයි මේක හදලා තියෙන්නේ මොකද මේක ඇතුලේ මං කිව්ව හොඳ GPU එකක් තියෙනවා කිව්ව හොඳ CPU එකක් තියෙනවා ඉතින් මේව වැඩ කරනකොට ගොඩක් හීට් වෙනවා එතකොට ඒ හීට් එක අපිට අයින් කරන්න සිද්ධ වෙනවා ගොඩක් ඉක්මනට මේක තියෙන උපරිම පර්ෆෝමන්ස් එක ගන්නලා ඉතින් ඒකට හොඳ එයා එකක් ඇතුළට හම්බෙන විදිහට මේවට පේනවාදී මේකේ කොපර් ටියුබ් පිටන් එළියට පේනවා පැහැදිලිවම පේනවා ඒ කියන්නේ ගොඩක්ම එළියට විවෘත වෙලා තමයි තියෙන්නේ ඉතින් ඇත්තටම මේ ඒකේ හොඳ පර්ෆෝමන්ස් එකක් ගන්න පුළුවන් එහෙම නැත්නම් මේකේ හීටිං ඉෂුස් ගැන නම් කතා කරන්න දෙයක් නැති වෙයි හීටිං ඉෂුස් ගොඩක්ම අඩු වෙයි මොකද එයා වෙන්ටිලේෂන් එක ගැන්නම් කිසිම අවුලක් නෑ පේන්න තරම් අවුලක් නෑ ඉතින් ඊළඟට අපි පොඩ්ඩක් මේ ලැප්ටොප් එක ඕපන් කරලා බලමු මොන විදිහටද බලාගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඇත්තටම මේකේ ඕපන් කරනකොටම අපිට හම්බෙන දේ බලාගන්න පුළුවන් වෙන දේ තමයි මේක ඇත්තම නිකන් කම්පැක්ට් සයිස් එකේ. එමන්ත අපි නිකන් ගේමින් කිව්වහම නිකන් අර ගේමින් PC එක නැත්නම් ගේමින් ලැප්ටොප් එක තියෙන ගොඩක් අර බල්කි ලුක් එක මේක ඇත්තටම ගොඩක් අඩු කරලා තියෙනවා. ඇතන මේක ෆුල් කීබෝඩ් එකක්ම ඇවිල්ලා තියෙනවා මම කියන්නේ බල්කි ගතිය ගොඩක් අඩු කරලා තියෙන සාමාන්‍ය විදියට ඩීසන්ට් විදියට නෝමල් අපිට ෆුල් කීබෝඩ් එකක්ම මේකේ හම්බෙලා තියෙනවා මේක අපිට ෆන්ක්ෂන් බටන්ස් එක්ක ඒ වගේම නම්බර් පෑඩ් එකත් එක්ක හම්බෙලා තියෙනවා ගොඩක් විදියට කම්පැක්ට් කරලා තමයි මේක තියෙන්නේ ඒ වගේම අපිට පවර් බටන් එක මේ විදියට උඩින් බලා ගන්න පුළුවන් එතන බල්බ් එකක් පත් වෙනවා මේ විදියට ඒත් එක්කම තමයි කීබෝඩ් එක WASD කියන කීස් 3 කීස් 4 ටිකක් ස්පෙෂල් කරලා තියෙනවා සුදු පාටි හයිලයිට් කරලා තියෙනවා මොකද මේක ගේමින් ලැප්ටොප් එකකින්ද සාමාන්‍යයෙන් ගේම් ගන්නකොට වැඩිපුර පාවිච්චි වෙන කීස් කීපයක් හින්දා ඒත් එක්කම අපිට මේකේ ටච් පෑඩ් එක ගත්තොත් ඒ ටච් පෑඩ් එක ඇත්තටම සයිස් එකෙන් ගත්තම ටිකක් පුඩයි මම හිතන්නේ මේක අර කම්පැක්ට් කරන්න හදමින් මුත් මේක අර සයිස් එකත් එක්ක ඒක ගොඩක් පොඩි කරලා තියෙනවා කියලා තමයි හිතෙන්නේ ඒකෙත් අර අපිට බටන්ස් බලාගන්න පුළුවන්කම නැහැ බටන්ස් වෙන කරලා නැහැ අපිට හැබැයි ටච් කරනකොට බටන්ස් දෙකක් තියෙනවා කියලා ඒක අපිට ෆීල් වෙනවා ඉතින් ඇත්තටම මේ මවුස් පෑඩ් එක ගත්තාම සයිස් එකෙන් ටිකක් පුඩයි නමුත් අවුලක් නැහැ අපිට එක්ස්ටර්නල් මවුස් එකක් ප්ලග් කරගෙන වැඩ කරගන්න පුළුවන් අපි ගේම් වගේ ප්ලේ කරනවා නම් එතෙන්ම අපිට මේකේ වෙන මෙතනින් බලාගන්න පුළුවන් මේක AMD Ryzen 5 CPU එකත් එක්ක එන්නේ කියලා මම කිව්වා. එතකොට මේක අපිට කෝස් 6යි threads 12ක් විදියට තමයි එන්නේ. ඉතින් ඇත්තටම හොඳ වැඩක් ගන්න පුළුවන්. ඇත්තටම මේක Ryzen 5 විතරක් නෙමෙයි මේක Ryzen 7 series එකකුත් එනවා. එතකොට ඔයාලට Ryzen 5 හෝ Ryzen 7 විදියට ගන්න පුළුවන්. මේක එන්නේ 7 gen එකේ Ryzen processor එකක් එක්ක. එතකොට Ryzen 5 හෝ Ryzen 7 විදියට ඔයාලට මේක මිලදී ගන්න පුළුවන්. ඒත්ම අපිට මේක හම්බෙලා තියෙනවා ඊළඟට අපිට මෙතන තියෙනවා Nvidia GeForce RTX කියලා. ඇත්තටම දැන් මේ ලැප්ටොප් එක දැන් මේ මල්ලක තියෙන ලැප්ටොප් එක තියෙන්නේ ඇත්තටම RTX 2050 කාඩ් එකත් එක්ක තමයි තියෙන 4GB graphic card එකක්. ඔයාලට උන්න පුළුවන් මේක 3050
6GB වගේ ග්‍රැෆික් කාඩ් එකක් මිලදී ගන්න. ඇත්තට මේ විදිහට ගොඩක් වේරියේෂන් මේකේ තියෙනවා. ඔයාලට ඒවා කතා කරලා බලලා මිලදී ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒතින් අපිට මේකේ මෙන්න මෙතනින් පොඩි මේගොල්ලෝගේ ස්ටිකර් එකක් තියෙනවා Bravo 15C7 New කියලා. මේක අපිට දෙනවා discrete graphic mode කියලා එකක් සඳහන්ලා තියෙනවා. ඒකම cooler boost 5 කියලා එකක් සඳහන්ලා තියෙනවා. ඒකම matrix display කියලා තියෙනවා. ඒ වගේම මේක high res audio තියෙනවා. ඒ වගේම තමයි Wi-Fi 6 පහසුකමත් එක්ක තියෙනවා කියලා මෙතන සඳහන්ලා තියෙනවා. performance monitor කරන්න ඒ වගේම මේක performance අපිට ඕන විදිහට handle කරන්න MSI Center කියන software එක මේකටම තියෙන. ඒ වගේම MSI app player කියන software එකක් මේකෙම අඩංගු වෙලා තියෙනවා. ඒ වගේම HDMI capability එකක් තියෙනවා කියලා තියෙනවා. ඉතින් ඔය විදිහට තමයි අපිට මේකේ උඩින් බලනකොට බලා ගන්න පුළුවන් මේ stickers වගේ දේවල්. ඒත් එක්කම අපිට මෙන්න මේ display එක ළඟින් බලා ගන්න පුළුවන් මේකේ speaker system එක. මේකේ dual speaker system එකක් තමයි තියෙන්නේ. speaker දෙකක් තියෙනවා. ඒ දෙපැත්තෙන් එතකොට ස්පීකර් සිස්ටම් එක තියෙන ලැප්ටොප් එකේ උඩින් තමයි මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඊට පස්සේ අපි ඩිස්ප්ලේ එක පැත්තට ආවොත් එහෙම අපිට පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට ඩිස්ප්ලේ එක බලා ගන්න. ඇත්තට මේක HD එහෙම නැත්නම් 1920 1080ක පික්සල් රෙසලූෂන් එකක් එක්කන ඩිස්ප්ලේ එකක්. එතකොට මේකේ අපිට IPS level එකම බලා ගන්න පුළුවන් වෙනවා. IPS level එකටම හදපු ඩිස්ප්ලේ එකක් කියලා තමයි MSI සමාගමෙන් කියන්නේ. ඒත් එකම අපිට මේක 144Hz ඩිස්ප්ලේ එකක් විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඩිස්ප්ලේ සයිස් එක ගත්තොත් අඟල් 15.6ක සයිස් එකක් තමයි ඩිස්ප්ලේ එකට තියෙන්නේ. ඒත් එකම මේක ගේමින් වලට ඒ වගේම කන්ටෙන්ට් ක්‍රියේෂන් වලට ගොඩක්ම කම්ෆර්ටබල් ඒ වගේම ගොඩක්ම කන්සියුමර් ලෙවල් එකේ තියෙන ඩිස්ප්ලේ එකක් කියලා කියන්න පුළුවන්. මොකද IPS level එක තියෙන ඒකම තමයි 144Hz එකේ නැහින්දා රිෆ්‍රෙෂ් රේට් එක අදිනුත් ගොඩක් වැඩි වඩ ග්‍රැෆික් ඩිසයිනින් වලට ඒ වගේම ගේමින් වලට පාවිච්චි කරනවා නම් හොඳටම හොඳයි. ඒත් එක්කම අපිට ඩිස්ප්ලේ එකට උඩින් බලා ගන්න පුළුවන් මේකේ මයික්‍රොෆෝන් ඇරේ එකක් එක්ක වෙබ් කැමරා එකක් තියෙනවා. ඔයාලට පුළුවන් ඒ කැමරා එක පාවිච්චි කරන්න මීටින්ග්ස් වලදී ඊළඟට ඔයාලට අනිත් වැඩ කරගන්නදිත් ඒක පාවිච්චි කරන්න පුළුවන්. අතරම මයික්‍රොෆෝන් ඇරේ එක නම් ගොඩක් හොඳයි. මේක noise cancellation පහසුකමකුත් එක්ක තමයි මයික්‍රොෆෝන් ඇරේ එකත් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඇතරම ඔයි ටික තමයි අපිට මේකේ අපියරන්ස් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඒත් එක්කම තමයි දැන් මේකේ performance ගැන කතා කරොත් මම කලින් කිව්වා වගේම මේක එන්නේ AMD Ryzen 5 processor එකත් එක්ක ඊළඟට ඔයාලට Ryzen 5 හෝ Ryzen 7 කියන processor එකත් එක්ක මේක මෙලදී ගන්න පුළුවන් හැකියාව තියෙනවා. කිසිම අවුලක් නැතුව. එතකොට මේක මම කලින් කිව්වා වගේ Ryzen 7 series එකත් එමෙන්න 7 gen එකත් එක්ක තමයි මේකේ ඉන්න අලුත්ම processor series එකත් එක්ක අනිත් දේ තමයි මේක ඔයාට ග්‍රැෆික් කාඩ් එක විදිහට මිලදී ගන්නවා නම් ඔයාට 250 4GB හෝ 6GB විදිහට මිලදී ගන්න පුළුවන්. නැත්නම් 3050 6GB හෝ 8GB වගේ version වලින් මිලදී ගන්න පුළුවන්. මේකේ ගොඩක් versions තියෙනවා. එතකොට RAM එක වශයෙන් RAM එක ගත්තොත් ඔයාට දැන් මේකේ තියෙන 8GB RAM එකක් ඔයාට 64 වෙනකන් RAM එක අප්ග්‍රේඩ් කරන්න හෝ 64 දක්වා RAM එක තියෙන ලැප්ටොප් එකක් මිලදී ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒත් එකම තමයි මේකේ SSD එක වශයෙන් ගත්තොත් SSD slot දෙකක් තියෙනවා. ඔයාට කැමති විදිහට expand කරගන්න පුළුවන් ඔයාගේ storage එක. M.2 SSD තමයි මේකට අපි plug කරන්න ඕනේ. එතකොට slot දෙකක් තියෙනවා. ඔයා මේක එනකොට නම් ඉන්නේ සදෙන් කම්පැනි එනකොට නම් ඉන්නේ inbuilt වෙන්නේ 512GB SSD එකක්. එතකොට ඔයාට ඕන අනිත් ස්ලොට් එකට තව ඕන 512 SSD එකක් ප්ලග් කරලා මේකේ ස්ටෝරේජ් එක වැඩි කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. එතකොට ඒත් එක්කම තමයි මේකේ Wi-Fi 6 පහසුකම තියෙනවා. Bluetooth 5 පහසුකම තියෙනවා. ඒ වගේම තමයි මේකේ බැටරි එක ගත්තොත් ඔයාට 3 cell බැටරි එකක් එක තමයි එන්නේ. එතකොට 50 watt hours බැටරි එකක් එක තමයි එන්නේ. එතකොට 3 cell 50 watt hours බැටරි එකක් තියෙන. ඒකින්ද බැටරි ලයිෆ් එක ගැන පොඩ්ඩක් අපිට මොකක්ද මේක ගේමින් ලැප්ටොප් එක. එතකොට බැටරි ලයිෆ් එක ගැන අපිට ලොකුවට හිතන් ඉන්න බෑ. කියන්නේ බැටරි ලයිෆ් එකෙන් ගොඩක් වෙලා පාවිච්චි කරන්න පුළුවන් කියලා කියන්න අමාරුයි. කොහොමත් සාමාන්‍ය ගේම් එකක් වගේ ප්ලේ කරනවා නම් අනිවාර්යයෙන්ම ඉක්මනට බැටරි එක ඩ්‍රේන් වීමේ ඉඩකඩක් තියෙනවා. ඒකින්ද ඔයා අනිවාර්යයෙන්ම ගේමින් එකක් ඒ වගේම ගොඩක් හයි ග්‍රැෆික් යූස් වෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයා මේක ප්ලග් කරගෙනම නැත්නම් charge එකකට ප්ලග් කරගෙනම වැඩ කරන්න. මොකද නැත්නම් මේකේ බැටරි ලයිෆ් එකත් ඉක්මනට ඉවර වෙන්න පුළුවන්. නැත්නම් බැටරිය හරහා ඔයාට ලොකු වෙලාවක් නම් පාවිච්චි කරන්න බැරි වෙයි. කොහොමවත් මේකේ තියෙන ග්‍රැෆික් කාඩ් එකත් සාමාන්‍යයෙන් max TDP level එක වගේ ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් watt 75ක් විතර
ප්‍රමාණයක් යස් කරන එතකොට ඒකත් බැටරි ලෙවල් එක ඉක්මනට අඩුවෙන්න හේතුවක් වෙන්න පුළුවන්. ඉතින් performance පැත්ත බලුවොත් ඔය විදිහට තමයි බලාගන්න පුළුවන් ඉන්නේ. එතකොට ඔයාට මේකේ versions ගොඩක් තියෙනවා. මම කියවනේ මේකේ Ryzen 5 එක Ryzen 7 එකත් එක්ක එන මේ versions තියෙනවා. ඒ වගේම මේකේ RAM එක වෙනස් වෙන versions තියෙනවා. ඒත් එක්කම hard disk එක SSD එක ඒත් එක්කම මේකේ graphic card එක. ඉතින් ඔය විදිහට අපිට මේක වෙනස් version වලින් මිලදී ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් Kurunegala next computer ආයතනයට කතා කරලා ඒ ගැන දැනගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ මිලදී ගන්න තියෙන version ඔක්කොම next computer ආයතනයට කතා කරලා දැනගන්න. මොකද මේක ගොඩක් අතරම versions තියෙන විදිහට ඔයාලට ඒගොල්ලොන්ගෙන් කතා කරලා මිල ගන්න මේකේ warranty එක කොහොමද? ඉතින් ඒගොල්ලෝගේ service එක වගේ දේවල් කොහොමද කියලා ඒගොල්ලන්ට කතා කරලා දැනගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ laptop එක මිලදී ගන්නකොට මෙන්න මේ වගේ MSI brand කරපු මෙන්න මේ විදිහට MSI brand කරපු සහ next computer එකේ ඒගොල්ලොන්ගේ logo එක තියෙන මෙන්න මේ වගේ t-shirt එකක් ඔයාලට free හම්බ වෙනවා. ඒත් එක්කම ඔයාලට මෙන්න මේ වගේ සුපිරි Mission brand එකෙන් හෝ වෙන brand එකකින් ඔයාලට සුපිරි gaming mouse එකක් හම්බ වෙනවා. ඒත් එක්කම මේකට අවශ්‍ය gaming pad එකකුත් මෙන්න මේ විදියට ඔයාලට හම්බ වෙනවා. ඒ වගේම තමයි reset wireless card එකකුත් ඔයාලට හම්බ වෙනවා 1 year activation key එකක් එක්ක. ඒ වගේම තමයි ඔයාට මෙන්න මේ වගේ 64GB pen drive එකකුත් ඔයාට හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ කියන ටික තමයි ඔයාට මේ laptop එකත් එක්ක next computer එකෙන් free ලබා දෙන්නේ. ඉතින් මේක මිලදී ගන්න ඕන ඔයාට shop එකට එන්නම අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. ඒගොල්ලෝගේ cash on delivery service එකකුත් තියෙනවා. ඒ වගේම තමයි brand transfer service එකකුත් තියෙනවා. ඉතින් ඔයාට අන්නේ දෙකම පාවිච්චි කරලා ඔයාගේ ගෙදරටම අවශ්‍ය කරන accessories ගෙන්න ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒකත් එක්කම නැවතත් ස්තුතියි කියනවා Kurunegala next computer ආයතනයට. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.